පරිස්සමින් ඇති කියලා හිතනවා. ඉතින් ලස්සනට ඒ වගේම ෂේප් එකට ඇඟ තියාගෙන ඉන්න කැමති, ඒ වගේම බර ඉක්මනින් අඩු කරගන්න කැමති ඔයාට මම තවත් දැඩ් රෙසිපි එකක් ගෙනාවා. ඉතින් මේකත් හරියම රසවත් දැඩ් රෙසිපි එකක්. බලමු කොහොමද කරගන්නේ කියලා. මේකට මම පාවිච්චි කරන්නේ ඕට්ස් පිටි මේ විදිහට මේස හැන්දක් පුරවලා අරගෙන එකතු කරගන්නවා බෝල් එකට. ඊට පස්සේ කාමෘෂ්ණත්වයේ තියෙන බිත්තර එකක් එකතු කරගන්නවා. ඊට පස්සේ ඕට්ස් දාපු හැන්දෙන්ම පුරවලා වතුර මේස හැන්දක් එකතු කරගන්නවා. ඊට පස්සේ මේ එකතු කරගන්නේ ස්පයිසස්, හිමාලයන් පින්ක් ලුණු, ඒ වගේම මිරිස් කුඩු සහ ගම්මිරිස් කුඩු ස්වල්පයක් රස අනුව එකතු කරලා මෙන්න මේ විදිහට හොඳින් මික්ස් කරගන්න ඕන. බිත්තර, ඕට්ස්, ස්පයිසස් සහ වතුර හොඳින් මික්ස් වෙලා හොඳ ලික්විඩ් බැටර් එකක් තමයි මෙතනදී අපි බලාපොරොත්තු වෙන්න ඕන. මෙන්න මේ වගේ හොඳට මික්ස් කරගත්තට පස්සේ බැටර් එක එන්නේ මෙන්න මේ වගේ ලික්විඩ් බැටර් එකක්. ඉතින් මේක තමයි අපි ඕට්ස් ටෝටියා එක හදන්න පාවිච්චි කරන බැටර් එක. ඊට පස්සේ පෑන් එක හීට් වෙන්න තියලා පිරිසිදු පොල් තෙල් වලින් තෙහෙන්දි කාලකටත් වඩා අඩු ප්‍රමාණයක් තමයි මම අද මෙතනදී එකතු කරගත්තේ. ඒ ටික එකතු කරලා මේ විදිහට ස්ප්‍රෙඩ් කරගන්නවා හොඳට පෑන් එක වටේටම. ඊට පස්සේ අපි හදාගත්ත අපේ මික්ස්චර් එක මෙන්න මේ විදිහට පෑන් එක පුරාම විසිරලා යන විදිහට එකතු කරගන්නවා. දැන් මේක මේ විදිහට පෑන් එක පුරාම විසිරලා යන විදිහට හදාගෙන විනාඩි 3ක් 4ක් ප්‍රමාණයක් කුක් කරගන්න ඕන. මේ තියෙන්නේ කුක් කරගත්තට පස්සේ අපේ ටෝටියා එක ඒක අනිත් පැත්ත හරවලා තවත් විනාඩියක් වගේ කුක් කරගන්න. මේ පැත්තත් හොඳින් පිච්චෙන විදිහට. දැන් ඔන්න අපේ ටෝටියා එක රෙඩි. මේ තියෙන්නේ අපි හදාගත්ත ටෝටියා එක. ඉතින් මේ ඕට්ස් ටෝටියා එක හරිම රසයි. අපි ස්පයිසස් උත් දාලා හදාගත්ත නිසා මේක හරිම රසවත් ටෝටියා එකක්. දැන් අපි මේකේ ෆිලින් එක හදාගන්න යන්නේ. මම මෙතන පාවිච්චි කරනවා sugar free sauce එකෙන් චුට්ටක්. ඉතින් sugar free sauce එකක් ඔයාලට හොයාගන්න බැරි නම් මේ ස්ටෙප් එක මග හරින්න මේක අවශ්‍යම නැහැ. ඊට පස්සේ මෙතනදී එකතු කරගන්නවා ෆිලින් එකට තඹගත්ත බිත්තරයක්, ඒ වගේම බීලුණු චූටි කෑල්ලක් කපලා චූටියටම කපලා, ඒ වගේම low fat cheese, අමු මිරිස් සහ තක්කාලි. ඉතින් මම මෙතන low fat cheese එක පාවිච්චි කරන්නේ කොත්මලේ low fat cheese එක. හරි. ඒ ටික පැත්තකින් තියලා මම මෙතන hard boil කරගත්ත egg එක අරගෙන මේ විදිහට කඩලා චූටියට මෑෂ් කරගන්නවා. ඉතින් මේ ටෝටියා ඕට්ස් ටෝටියා රොටි එක උඩ තියෙද්දිම තමයි මේක මෑෂ් කරගන්න ලේසි නිසා ඊට පස්සේ අපි කපාගත්ත අමු මිරිස්, තක්කාලි, ලුණු එකතු කරගන්නවා. එකතු කරගෙන මේ විදිහට චුට්ටක් මික්ස් කරගන්නවා. දැන් මේ එග් සලාඩ් එකේ රස වැඩි කරගන්න මම මෙතන කැලමිරිස්, ගම්මිරිස් සහ හිමාලයන් පින්ක් ලුණු ස්වල්පයක් එකතු කරලා මේ විදිහට නැවතත් මික්ස් කරගන්නවා. ඊට පස්සේ මම එකතු කරගන්න යන්නේ අපේ low fat cheese එක. ඉතින් මෙතන low fat cheese කෑල්ලක් තමයි මම එකතු කරගන්නේ. මේක කොත්මලේ බ්‍රෑන්ඩ් එකේ එකක්. ඉතින් කැලරි ඩෙෆිසිට් වගේ ඩයට් එකක ඉන්නවාට මේක පාවිච්චි කරන්න පුළුවන්. දැන් මෙන්න මේ විදිහට මේ cheese කෑල්ලත් අපි මේ වගේ හොඳින් අර එග් සලාඩ් එකත් එක්ක මික්ස් කරගන්නවා. දැන් අපි මේ ටික මික්ස් කරගෙන ඉවරයි. දැන් තියෙන්නේ මේක රෝල් කරලා අපේ ටෝටියා රැප් එක ලස්සනට මෙන්න මේ විදිහට රෝල් කරලා හදාගන්න. ඉතින් මේ විදිහට ටෝටියා රැප් එකක් හදාගෙන ඔයාලට ඔයාගේ උදෑසන ආහාරයට ගන්න පුළුවන්. නැත්නම් පාසල් යන කෙනෙක් නම්, ඔෆිස් යන කෙනෙක් නම් මේ විදිහට ඔයාලට හදාගෙන ගිහිල්ලා ඔයාගේ උදෑසන ආහාරය විදිහට ගන්න පුළුවන්. ඒ වගේම තමයි මේ වගේ ටෝටියා රැප් එකක් හදාගෙන ඔයාගේ එක වේලකට ගත්තට පස්සේ ඔයාට ගොඩාක් වෙලා යනකම් බඩගිනි හැදෙන්නේ නැහැ. මොකද ප්‍රෝටීන් සහ අවශ්‍ය විටමින්ස් ඔක්කොම ඔයාට මේ කැම වේල තුලින් ලබා ගන්න පුළුවන් නිසා. ඉතින් මේ තියෙන්නේ අපේ ටෝටියා රැප් එක මැදින් කපලා බැලුවට පස්සේ. ඉතින් so filling meal එකක් තමයි මේක. ඉතින් මම හිතනවා අද වීඩියෝ එකකට ඔයා ගොඩක් කැමති ඇති කියලා ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න. ඔන්න මම දැන් රස බලන්න යන්නේ. මේක හරියම රසයි. ඉතින් කවිත් ඩෑෂ් ෂෙෆ් මගේ YouTube channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා. තවත් දවසක මේ වගේ රසවත් ඩෑට් රෙසිපි එකකින් හමු වෙනතුරු හැමෝටම සුබ දවසක්.